සුබ දවසක් ඔබ සියලු දෙනාට ට්‍රේන් ට්‍රැවලර් YouTube channel එකට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ ටිකක් වෙනස් වීඩියෝ එකක්. රේල් පීලි දෙකක් කොහොමද එකට තියලා වෙල්ඩ් කරන්න කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේ වීඩියෝව දිගටම නරඹන්න. අද භාවිතා කරන වෙල්ඩ් කරන ක්‍රමය තමයි thermite welding කියන වෙල්ඩ් කරන ආකාරය. රේල් පීලි දෙකක් වෙල්ඩ් කරන්න කලින් අපි බලන්න ඕනේ ඒ රේල් පීලි වල මොනවා හරි රේල් ෆ්‍රැක්චර්ස් තියෙනවද කියලා. එහෙම රේල් ෆ්‍රැක්චර්ස් තියෙනවා නම් ඒ රේල් ෆ්‍රැක්චර්ස් තියෙන තැන් වලින් රේල් පීල කපලා තමයි වෙල්ඩ් කරන්න පටන් ගන්න ඕන. රේල් ෆ්‍රැක්චර්ස් නැති වුණත් එකට යවන මුහුණත් දෙක හොඳට සුමටව තියෙන්න ඕනේ. ඒක නිසා රේල් පීලි දෙක රේල් පීලි කපන කියතක් භාවිතයෙන් හොඳට කපාගෙන ඒ මුහුණත් දෙක සුමට කරගෙන රේල් පීලි වල දෙපැත්ත හොඳට සුද්ධ කර ගැනීම සිදු කර ගන්න ඕන. එසේ සුද්ධ කරගත්තු රේල් පීලි දෙක ඊට පස්සේ එකම එලයින් එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ රේල් පීලි දෙක එක දිගට එක ලෙවල් එක තියෙන්න ඕනේ. මොකද වෙල්ඩ් කරාට පස්සේ එක රේල් පීලක් විදිහට ඒක පේන්න ඕනේ. ඒක නිසා ලෙවල් ප්‍රශ්නයක් වෙන්නේ නැතුව හරියට එකකින් දින විදිහට මේක හදා ගැනීම අනිවාර්ය සාධකයක් වෙනවා. වෙල්ඩින් කරන්න මෝල්ඩ් එක සම්බන්ධ කරනකොට වෙල්ඩින් කරන පීලි දෙක අතර මුහුණත් දෙක අතර පරතරය මිලිමීටර් 25ක් පමණ තියන්න ඕන. රේල් පීලි දෙකක් එකට තියලා වෙල්ඩ් කරන්න අච්චුවක් තියෙනවා. ඒ අච්චුවට ඕන අමුද්‍රව්‍ය දාලා මේ කට්ටිය ඒ අමුද්‍රව්‍ය වලින් ඒ මෝල්ඩ් එක හදාගන්න විදිහ තමයි මේ ඔබට පේන්නේ.
ඉන් අනතුරුව තමයි ඒ මෝල්ඩ් එක රේල් පීලි දෙකම අහුවෙන විදියට තියලා ඊට පස්සේ කරන්නේ අදාළ මෝල්ඩ් එකේ රේල් පීලි වල ජොයින් දෙක හොඳට තාප කරගන්න ඕන. ඒකට ගෑස් භාවිතයෙන් විනාඩි 2ක් 3ක් අතර කාලයක් හොඳට රේල් පීලි දෙක තාප කර ගැනීමක් සිදු කරනවා. එයා කම්ප්‍රෙසරයක් හා ගෑස් භාවිතයෙන් තත් කරගත් මුහුණක් දෙක අතරට ඉන්පසුව තමයි යකඩ මිශ්‍රණය තියන්නේ. ඒ සඳහා බකට් එකක් භාවිතා කරනවා. ඒ බකට් එකට නිලාකූරකින් තමයි ගිනි අවුලවන්නේ. එසේ ගිනි අරගෙන යකඩ කුඩු ද්‍රාවණයක් බවට පත් වෙලා බකට් එකේ යට තියෙන හිලක් ආධාරයෙන් අර රේල් පීලි දෙක අතරට වැටෙනවා. ඉන්පසුව තමයි එම යකඩ ද්‍රාවණය ඝන වෙලා ආයිමත් තනි රේල් පීලියක් විදියට හැදෙන්නේ. හැබැයි මෝල්ඩ් එක තිබුණු නිසා ඒ රේල් පීලි දෙක අතර ඒ මෝල්ඩ් එක විදියටම අච්චුව තියෙනවා. යකඩ උණු වෙලා රේල් පීලි දෙක අතරට වැටිලා ඒකේ හටගන්නා හැඩය මෝල්ඩ් එකේ හැඩය. ඉතින් මෝල්ඩ් එකේ හැඩය රේල් පීල්ලේ තියෙන්න බැරි නිසා කරන්නේ ටිකක් උෂ්ණත්වය අඩු වුණාට පස්සේ එම හැඩය කඩලා ඉවත් කරලා රේල් පීල්ලේ හැඩයට ගැනීමක් සිදු කරනවා.
ඉන්නතුරුව වෙල්ඩ් කරපු පෘෂ්ඨය කුමට කර ගැනීම සඳහා ප්‍රයිම් කිරීම සිදු කරනවා. කලින් තිබුණු රේල් පීලි දෙක වෙනුවට දැන් තියන්නේ එතන තනි රේල් පීල්ලක්. ওই විදියට ජොයින්ට් වලට වෙල්ඩින් කරගෙන යනකොට අපිට එනවා තනි එක දිගට රේල් පැනල්ස්. එහෙනම් නැවත වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ නැරඹු ඔබ සැමට ස්තුතියි.